සුබ දවසක් මම අද වීඩියෝ එකක් කරන්න හිතුවේ ඒරල් ඉවර වෙලා නිසා ගොඩක් විෂයන් ඒරල් ඉවරයි ඒරල් වලින් පස්සේ මොකද්ද කරන්න කියලා අයිඩියා එකක් නැති කෙනෙක්ට මේ වීඩියෝ එක බලලා අයිඩියා එකක් ගන්න පුළුවන් තව ශයියක් කරනවද නැත්නම් ජොබ් එකකට යනවද ඒ වගේ වලට අයිඩියා නැත්නම් මේ වීඩියෝ එකෙන් අයිඩියා එකක් ගන්න පුළුවන් මුලින්ම ෆ්‍රෙෂර් කරපු කෙනෙක් නම් මම පහල ලින්ක් එකක් දාලා තියෙයි ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා මේ ඔයාලට පුළුවන් ඔයාගේ MCQ දල වශයෙන් කීයක් වෙයි හරියට කියලා බලන්න හැම සබ්ජෙක්ට් එකෙම නෑ බයෝ වලයි කෙමිස්ට්‍රි වලයි ෆිසික්ස් වලයි විතරයි තියෙන්නේ අනිත් සබ්ජෙක්ට් වලත් මම අප්ලෝඩ් කරන්න බලනම් ඉදිරියේදී සාමාන්‍යයෙන් 40ක් හරි MCQ 35කට වඩා වැඩියෙන් හරි තියෙනම් ගොඩක් වෙලාවට B එකක් වගේ එන්න තියෙනවා 40කට වඩා තිබිලා රචනායකත් ඔයාලා හොඳට ලිව්වොත් ෆිසික්ස් වල කෙමිස්ට්‍රි නම් ගොඩක් වෙලාවට ඒ එකක් එනවා බයෝ වල නම් සමහර අවස්ථාවල HC එකක් වගේ එන්න පුළුවන් රචනා ලියන එක ඔයාලා දුර්වලයි නම් ඒ ලෝ කියන්නේ ලංකාවේ තියෙන තරඟකාරී විභාගේ ඔයාලා ඒකට මුහුණ දුන්නා කියන්නේ ඒක අත්දැකීමක් ඔයාලට කොයි වගේ ප්‍රතිඵලයක් හම්බ වුණත් විභාගේ කොහොම වගේද කියලා හරි දැනගන්න ලියන එක තමයි වටින්නේ ගොඩක් වෙලාවට MCQ 30කට වඩා තියෙයි නම් C එකක් S එකක් වගේ කෙමිස්ට්‍රි ෆිසික්ස් බයෝ වල ගන්න පුළුවන් මේ මන් දල වශයෙන් කිව්ව අයිඩියා එක මේ වෙනස් වෙන්න පුළුවන් ඔයාලා රචනා පේපරයකට ෆේස් කරලා තියෙන විදිහත් එක්ක එතකොට ඔයාලට සබ්ජෙක්ට් තුනේම සාමාන්‍යයෙන් 40කට වඩා තියෙනවා ඔයාලට ගොඩක් වෙලාවට B 3ක් A 2යි B 1ක් ඒ වගේ රිසල්ට් එකක් එන්න පුළුවන් A 2යි B 1ක් A 1යි B 2ක් එතකොට ගොඩක් කට්ටියගේ අරමුණ තියෙන රජයේ විශ්වවිද්‍යාලයකට යන්න එක එක දිස්ත්‍රික්ක අනුව ඒ තමන්ගත්තු රිසල්ට් එකෙන් යන්න පුළුවන් වෙන්නත් පුළුවන් බැරි වෙන්නත් පුළුවන් ඔයාලා සාමාන්‍යයෙන් ඉස්කෝලේ ටර්ම් ටෙස්ට් වල එහෙම ෆේස් කරපුවාම ඔයාලට සාමාන්‍යයෙන් ලකුණු ගණනක් එනවනේ AN ලකුණු ගණනට වඩා පොඩ්ඩක් වැඩි වෙලා හරි ඊට වඩා චුට්ටක් අඩු වෙලා හරි තමයි විභාගෙදී ඔයාලට ලකුණක් හම්බෙන්නේ. එතකොට මම හිතනවා ඔයාලා AL කාලේ වැඩ කරේ කොහොමද විභාගෙට පාඩම් කරේ කොහොමද කියන එක අනුව ඔයාලට අවබෝධයක් තියෙයි කොයි වගේ දල වශයෙන් කොයි වගේ රිසල්ට් එකක් දෙන්න කියන එක ගැන. එතකොට ආපෝසරයක් විභාගෙ කරනවා නම් මේ දැම්ම තියාම ආපහු විෂයන් තුනේම වැඩ බැලන්ස් එකේ කරන්න ඕනේ ක්ලාස් යන්න ඕනේ විෂයන් තුනට පන්ති තුනකට වඩා යන්න එපා ක්ලාස් වැඩි වුණාම මේ තනියෙන් වැඩ කරන්න තියෙන කාලය අඩු වෙන නිසා එතකොට සාමාන්‍යයෙන් B එක A එක වගේ මට්ටමකින් ළමෙක්ට දැම්ම ක්ලාස් ගියේ නැතුණත් ප්‍රශ්නයක් නැහැ රිසල්ට් ආවට පස්සේ වුණත් වැඩ කරලා මේ Tamanට අදාළ රිසල්ට් එකට යන්න පුළුවන් සාමාන්‍යයෙන් SC නැත්නම් ෆේල් මට්ටමේ ළමෙන් දැම්ම තියාම පිළිවෙලට වැඩ කරන්න ඕනේ. තම රිසල්ට් ආවෙ නැහැ කියලා රිසල්ට් එනකන් වැඩ පටන් ගන්නවා එහෙම කියලා හරියන්නේ නැහැ. ඔයාලට මේ තමන් ගැන අවබෝධයක් තියෙන්නේ සාමාන්‍යයෙන් ඒ ඔයා වැඩ කරපු විදිහත් එක්ක කොයි වගේ රිසල්ට් එකද දල වශයෙන් එන්නේ කියලා හිතා ගන්න පුළුවන්. කෙමිස්ට්‍රි ෆිසික්ස් වල නම් ගොඩක් මෙහෙම හිතා ගන්න පුළුවන්. බයෝ වල නම් සමහර වෙලාවට ඔයාලට හිතෙන්න පුළුවන් මේ සාමාන්‍යයෙන් B එකක් A එකක් එනවා කියලා හිතන සමහර කටියට 100ක් වගේ එන්න පුළුවන්. මොකෝ රචනායක මේ අපි ලිව්ව පළියටම ලකුණු වෙන්නේ නැහැ ඔයාලා දන්නවා පොයින්ට්ස් එහෙම හරියට තියෙන්න ඕනේ එතකොට හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙන්න ඕනේ රචනා පේපර්ස් එහෙම ලියලා ගොඩක් ඉස්කෝ කරන්න අමාරුයි බයෝ වල දෙවෙනි පේපර් එක ෆස්ට් පේපර් එක නම් මේ ගොඩක් කට්ටිය හොඳ ඉස්කෝ කරනවා එතකොට ඔයාලට පේපර් කරද්දී විභාගයට කලින් පේපර් එකත් සහ එළවලු විභාගෙදී ඔයාලට සමහර පාඩම් තේරෙන්න නැති මීට කලින් අහලම නැති වගේ ඒවා සමහර වෙලාවට පන්තිවල සමහර තියරි කොටස් උගන්වුවේ නැති වෙන්න පුළුවන් එතකොට ඒ වගේ ගැටලු හින්දා සමහර වෙලාවට ඔයාලගේ රිසල්ට් එක අඩු වෙන්න පුළුවන් නැත්නම් තමන්ගේ අවුල් හින්දා අඩු වෙන්න පුළුවන් ගොඩක් වෙලාවට ළමයින්ගේ අවුල් හින්දා තමයි රිසල්ට් අඩු වෙන්නේ සමහර අවස්ථාවල ක්ලාස් වලත් සමහර තියරි කොටස් කරලා නැත්නම් හරියට ඒවට ඔයාලට ස්කෝර් කරන්න බැරි වෙන්න පුළුවන් එහෙම මොන හරි ඔයාලට තේරලා තියෙනම් පාස් පේපර්ස් කරද්දී ඊට පස්සේ දැන් ඒ ලෙවල් එකේ පේපර්ස් කරද්දී විභාගේ පේපර් වල මට්ටමත් එක්ක ක්ලාස් වල කරන තියරි ප්‍රශ්න ගැලපෙන්නේ නැහැ කියලා ඒ ක්ලාස් ඔයාලා මාරුකාට කමක් නැහැ ඔයාලට අවුලක් නැතුව ෆස්ට් ෂයි එකෙත් නැත්නම් ඔයාලගේ සෙකන්ඩ් ෂයි එක නම් සෙකන්ඩ් ෂයි එකෙත් ඔයාලට මේ විභාගෙත් එක්ක ටැලි වෙන්න පේපර්ස් කරලා එතකොට තියරි හොඳට කරප් ක්ලාස් එකක් නම් කලින් ගියේ ඒක ඒකෙම රිවිෂන් එකට ගියාට ප්‍රශ්නයක් නැහැ ක්ලාස් මාරු කරනවා නම් අර වගේ ඔයාලට මේ පැහැදිලිව තේරුනොත් විභාගේ මට්ටමත් එක්ක මේ පන්තියේ තියරි පේපර්ස් එහෙම ගැලපෙන්නේ නැහැ කියලා ඒ පන්තිය ඔයාලා මාරු කරන්න ඒක ගැටලුවක් නැහැ
මන් දැන් ඉඳලා කියන හැම දෙයක්ම ඔයාලා කොයි විෂය ධාරාවෙන් ඒලවල් කළත් හැමෝටම අදාළයි. ගොඩක් වෙලාවට ෆස්ට් ෂයි එකේ බහුතරයක් ළමයි වැඩ කරන්නෙම නැහැ. එතකොට සෙකන්ඩ් ෂයි එක කරද්දි මේ ෆස්ට් ෂයි මට්ටමේ වගේ තමයි තියරි දෙන්න තියෙන්නේ ගොඩක් කට්ටියගේ ගොඩක් සබ්ජෙක්ට් වල. එතකොට එහෙම ප්‍රශ්නයක් තියෙයි නම් මේ ඔයාලට ගොඩක් මහන්සි වෙනවා. රිවිෂන් එකටත් මුලින්දම ගිහිල්ලා මොන හරි තියරි වල අඩුපාඩු තියෙයි නම්, ඒ කියන්නේ රිවිෂන් එකෙන් කරගන්න බැරි පාට් වගේ තියෙයි නම් මේ ඒ කොටස් වලට විතරක් වගේ තියරි වලට සම්බන්ධ වෙන්න පුළුවන්. ක්ලාස් වල මේ තියරි රිවිෂන් වලින් දෙකම යන්න මේ තියාගන්න එපා. එතකොට මේ ඔයාලට කාලෙ මදි වෙනවා. තනියම වැඩ කරන තරමට තමයි හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් වෙන්නේ. මොකෝ ඔයාලා වැඩ කරන ප්‍රමාණයමත් තමයි මේ ඔයාලගේ රිසල්ට් එක තීරණය වෙන්නේ. ගුරුවරු කොච්චර වැඩ කරත් ගෙවල් වලින් කොච්චර වැඩ කරන්න කිව්වත් ඔයා මහන්සිලා වැඩ කරොත් මිස මේ වෙන කෙනෙක්ට ඔයාව මේ ඒල් වලින් ගොඩ දාන්න බෑ. සමහර කට්ටිය එක සැරයක් හෝ දෙපාරක් හෝ ඒල් වල කරලා මේ ඒල් වල කරන එක නවත්වන්න පුළුවන්. සමහර කට්ටිය පළවෙනි සැරේ විතරයි කරන්නේ, ආපහු කරන්නේ මේ ඒ කියන්නේ මොන හරි පොඩි රිසල්ට් එකක් කරහයි නැත්නම් සබ්ජෙක්ට් තුන පාස් වෙන්නේ නැතුව හරි ඒල් වලින් නවතිනවා. ඒක කරන්න එපා. මොකෝ ඕලෙල් කියන විභාගේ දැන් එහෙම ලොකු මට්ටමක් නැහැ. ගොඩක් කට්ටිය පාස් වෙනවා. ඒ කියන්නේ ඉස්සරට අතර දැන් ඕලෙල් විභාගේ ගොඩක් කට්ටිය පාස් වෙනවා. එතකොට මේ ඒලල් විභාගේ ගොඩක් වටනවා ජොබ් වලට යද්දි ක්වොලිෆිකේෂන් විදියට. එතකොට ඔයාලා ඒලල් මොනවත් කරගත්තේ නැත්නම් ඒ අදාළ රිසල්ට් වලට ගිහිල්ලා රජයේ කැම්පස් එකක් හරි පෞද්ගලික විශ්වවිද්‍යාලයක් හරි ඇකඩමික්ස් වලින් ඉස්සරහට යනවා නම් යම් රිසල්ට් එකක් ගන්න ඕනේ. එතකොට සමහර කට්ටියගේ බලාපොරොත්තු තියෙයි ඇකඩමික්ස් වලින් ඉස්සරහට යන්න නැතුව ව්‍යාපාරයක් පටන් ගන්න නැත්නම් මොන හරි තමන්ගේ වෙන ස්කිල් එකකින් ඉස්සරහට යන්න, මොනවාරි නර්තනය වේවා මියුසික් වේවා ඒ වගේ දෙයකින්, ඒ වගේ දෙයකින් අනේක හොඳා. එහෙම වුණාට ඒ වගේ දෙයකින් හැමෝම සාර්ථක වේද කියලා කියන්න බෑ. උදාහරණයක් විදිහට බිස්නස් ගත්තත් මේ හැම කෙනෙක්ටම ඒ සෙට් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ස්වයං රැකියාවක් වේවා, ඔන්ලයින් බිස්නස් එකක් වේවා, YouTube channel එකක් හරි ඒ වගේ ඔන්ලයින් බිස්නස් එකක් වෙනත් පුළුවන්. ඒ වගේ දෙයක්වත් හැමෝටම සෙට් වෙන්නේ නැහැ. ඒ හින්දා මේ අපිට කියන්න බෑ ඔයාට සෙට් වෙන්නේ මේකයි, ඔයාට සෙට් වෙන්නේ මේකයි කියලා. ඒ හින්දා ඒ වගේ දේවල් කොහොමත් රිස්ක් එකක් තියෙයි. ඒ කියන්නේ ඔයාලට ඒ ලෙවල් වලින් මොනවත් කරගත්තේ නැත්නම් මේ ඒ වගේ දෙයක් නේ කරන්න වෙන්නේ. නැත්නම් මොන හරි පොඩි වැටුපකට මේ රස්සාවකට යන්න වෙන්නේ. ඔයාලට ක්වොලිෆිකේෂන් ඇති ඉතින් ඒලල් පාස් වෙන්නේ නැතුව ජීවිත ජයගත්ත කට්ටිය ඉන්නවා. එහෙම වුණාට ඒක හැමෝටම සෙට් කියලා කියන්න බෑ. ඉතාලම සුළු පිටසක් තමයි එහෙම ජයගෙන තියෙන ගොඩක් කට්ටිය මේ සාමාන්‍ය ජීවිතේ අසාර්ථක වෙන්න තමයි වෙන්නේ. මොකෝ කොයි වැඩේ කරත් ඔයාලගේ උනන්දුව තියෙනත් ඕනේ. සමහර වෙලාවට වාසනාවත් පොඩි ප්‍රමාණයක් වෙයි බලපානවා. එතකොට ඒලල් වලට උනන්දුව නැති කෙනෙක්ට වෙන දෙයකට උනන්දුවක් තියෙන්න පුළුවන්. මියුසික් හරි මොන හරි බිස්නස් එකක් හරි. එතකොට ඒකට ඔයාලා ඔයාගේ උපරිම කැප් කිරීම දැම්මත් අසාර්ථක වෙන්න පුළුවන්නේ. ඒ ඉන්න අනිවාර්යයෙන්ම ඒලල් කියන එක වැදගත්. හින්දා ඔයාලට අනිවාර්යයෙන්ම තව ෂයි එකක් හෝ දෙකක් තියෙයි නම් ඒ ෂයි එක අනිවාර්යයෙන්ම කරන්න. අඩු රිසල්ට් එකක් ලැබෙයි කියලා ඔයාලට හිතනවා නම් අනිවාර්යයෙන්ම කරන්න. මොකෝ ඔයාලා වෙන දෙයක් කරත් ඒ කොයි දෙයකට උනන්දු අවශ්‍යයි. වෙන දෙයක් වුණෙන් එහෙම උපරිම කැපකිරීමක් කරන්න පුළුවන් නම් ඔයාලා කරලා බලුවට කමන්නේ. ඒක රිස්ක් එකක් තියෙයි මම අර කලින් කිව්වා වගේම. අනික දැන් ඔයාලා මේ සරේ ප්‍රතිඵල වලින් යම් කැම්පස් එකකට ගියා කියමුකෝ. එහෙම වුණත් ඔයාලට ප්‍රශ්නයක් නැහැ. නිකන් ඉගෙන ගන්න පුළුවන්. එහෙම වුණාට ඔයාලට එහෙම රජ කැම්පස් එකට යන්න බැරි වුණොත් ප්‍රයිවට් කැම්පස් එකට යනවා. ඒකට ඒවට මුදල් ගන්න වෙනවා. හැමෝටම එහෙම මුදල් වේදම් කරන්නත් බෑ. ඒකට ඒකත් ප්‍රශ්නයක් නේ. ඒ නිසා තමයි මේ ගොඩක් වෙලාවට හැමෝම රජයේ කැම්පස් එකට යන්න උත්සාහ කරන්නේ. ඒකෙන් පහසු නිසා මේ ඉස්සරහට ජීවිතය ගෙනියන්නේ. ඒ වගේම සමහර කට්ටියට මේ සමහර විෂන් සෙට් නැති වෙන්නත් පුළුවන්. ඒතකොට ඔයාලට විෂන් මාරු කරන්න පුළුවන්. මේ ඒ වගේ දේවල් කරන්න පුළුවන්. සමහර කට්ටියට සමහර විෂන් කොච්චර කරත් සෙට් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් ඉතින් විෂන් මාරු කරන එක තමයි කරන්න පුළුවන්. තමුන් ගොඩක් කැමති වගේම මේ තමුන් දක්ෂ පැත්තකින් තමයි ඉස්සරහට යන්න ඕනේ. ඒතකොට තමයි ඒ ෆීල්ඩ් එකේ ඉස්සරහටම යන්න පුළුවන්. අකමැති දෙයක් කරලා ඒකෙන් ඉස්සරහට යන්න බෑ.
ඉස්සරට ගියත් උපරිම පර්ෆෝමන්ස් වලට යන්න බෑ. එතකොට තව පිරිසක් ඉන්න පුළුවන් ඒ ලෙවල් කාලේ ඕලෙවල් කාලේ බාහිර වැඩ කරපු ඉන්න, ඒ කියන්නේ විශේෂ බාහිර ක්‍රියාකාරකම්. ඒ වගේ දේවල් හින්දා සමහරට තව ශයියක් අදින්න වෙන කට්ටිය. ඒ හින්දා තව ශයියක් අදිනාට ප්‍රශ්නයක් නැහැ. මොකෝ සෝෂල් ස්කිල්ස් ඒ වගේ බාහිර ක්‍රියාකාරකම් ලැබෙන අත්දැකීම් වැදගත් වෙනවා ඉස්සරහදී. ඒ වගේ හේතුන් හින්දා තව ශයියක් අදින්නාට ඒක ප්‍රශ්නයක් නැහැ. ඒක ඔයාලට අනිවාර්යෙන් ප්‍රයෝජනක් වෙනවා. මොකෝ ඔයාලා කැම්පස් ගියත් ඒ වගේ ප්‍රසන්ටේෂන් වයිවා එක එක මේ විභාග ක්‍රම තියෙයි. ඒ වගේ දේවල්ට ෆේස් කරන්න ලොකු අත්දැකීමක් වෙනවා. ඒ වගේ බාහිර වැඩ වලින් ලැබපු අත්දැකීම්. ඔයාලට ඒල ලියලා ලයිසන් ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ලයිසන් ගන්න, ඒ වගේ වැඩ කරන්න පුළුවන්. ඒල කාලේ බාහිර පොතපත් එකෙන් සබ්ජෙක්ට් එක රිලේට් නොවන පොත්පත් අඩුවෙන් කියපු කෙනෙක් නම් තමුන් කැමති දෙයක් ගැන ඉගෙන ගන්න, ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඉංග්ලිෂ් වල අවුලක් තියෙනම් ඒක හදාගන්න යන්න පුළුවන්. IT වගේ දේවල් දිගටම ඕනේ. IT ඉගෙන ගන්න යන්න පුළුවන්. ඒ වගේ දේවලුත් කරන්න. ඒ වගේ දෙයකට මුදල් යොදවන්න අමාරු වගේ නම් මුදල් වියදම් කරන්න අමාරු වගේ නම් මම අදහස් කළේ. එතකොට ඔයාලට ස්වයං අධ්‍යයනය කරන්නත් පුළුවන්. ඕනතරම් පොත්පත් ඉන්ටර්නෙට් ඒ වගේ දේවල් වලින් අපිට ඉගෙන ගන්න පුළුවන්. YouTube එකට ගිහිල්ලා ගොඩක් දේවල් අපිට තනියම ඉගෙන ගන්න පුළුවන්. අපි දන්නේ සබ්ජෙක්ට් වල. සාමාන්‍යයෙන් B3ක් A2යි B1ක් වගේ රිසල්ට් එකක් ඔයාලට එයි කියලා හිතනවනම් මේ මම කලිනුත් කිව්වා දැම්ම ක්ලාස් යන්න ඕනේ නැහැ කියලා. ඊට පස්සේ ඔයාලට රිසල්ට් ආපු දවසක එදායින් පස්සේ උනත් ඔයාලට සාමාන්‍යයෙන් A1ක් වගේ තියෙන සබ්ජෙක්ට් එකක් තියෙන ඒකට මේ ක්ලාස් ගිය නැතුනට ප්‍රශ්නයක් නැහැ. ඔයාලට තනින්මත් වැඩ කරලා විභාගේ පාස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අදාළ රිසල්ට් එකම ආපොස්සලක් ඔයාලට ගන්න පුළුවන් A1ක් වගේ මොන හරි සබ්ජෙක්ට් එකකට තියෙන. ෆිසික්ස් කෙමිස්ට්‍රි වලට නම් ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. බයෝ වලට නම් සාමාන්‍යයෙන් ඔයාලට ක්ලාස් එකකට වෙයි ගියාපුවම ඇති. ඒ කියන්නේ A1ක් වගේ තිබ්බත් පෙත් ක්ලාස් එකකට ගියාපුවම ඒක වටනවා. අනිත් දෙකටත් ඒක මේ අවුලක් නැහැ. ෆිසික්ස් වලට කෙමිස්ට්‍රි වලට පේපර් ක්ලාස් වලට වගේ ගියාපුවම ඇති මේ A1ක් වගේ තියෙනං ඒ සබ්ජෙක්ට් වලට. ඒ වගේම ඔයාලා සමහරලාට සමහර සබ්ජෙක්ට් වලට ගොඩාක් කැමති වෙන්න පුළුවන්. සමහර සබ්ජෙක්ට් වලට ගොඩාක් කැමති නැති වෙන්න පුළුවන්. එහෙම මොන හරි හේතුවක් තියෙනා මේ එක්ක සබ්ජෙක්ට් මාරු කරන්න පුළුවන්. නැත්තම් ඒ ඔයා අකමැති සබ්ජෙක්ට් එක ගැන මේ ගොඩක් අලුත් දේවල් එහෙම මේ ඉන්ටර්නෙට් එකෙන් පොත්පත් කියවලා හොයන්න. එහෙම මොන හරි ඔයා අකමැති සබ්ජෙක්ට් එකක් ගැන ගොඩක් හොයද්දි ඔයාලට වෙනදට වඩා ඒ සබ්ජෙක්ට් එක ගැන ඉන්ට්‍රස්ට් එකක් ඇති වෙන්න පුළුවන්. ඒක මම උනත් අත්දැකලා තියෙයි. සමහර සබ්ජෙක්ට් වලට අපි අකමැති නම් ඒක ගැන ගොඩක් හොයද්දි කලින්ට වඩා ඒ ගැන කැමැත්තක් ඇති වෙන්න පුළුවන්. ඒතකොට ඔයාලට කැමැත්තෙන් කරද්දි හොඳට ඒ සබ්ජෙක්ට් එකට පර්ෆෝමන්ස් කරන්න පුළුවන්. වැඩ කල්දානයක් කරන්න එපා. ඒ දවස්වල වැඩ ඒ දවස්වල කරන්න පුළුවන් තරම් කරන්න. ගොඩක් වැඩ වැඩි නම් ඒ වගේ ඔයාලා ප්‍රමුඛතා ලිස්ට් එකක් හදාගෙන ගොඩක් වැදගත් ඒවා මුලින් කරලා ඊට පස්සේ අඩු වැදගත්කමක් තියෙනවා පස්සට දාගන්න. ඒ වගේම සමහර කට්ටියට ආසාවක් තියෙන පුළුවන් පිටරට යන්න වගේ. ඒත් පිටරට ගියත් ඔයාලා ඩිග්‍රියක් අරගෙන ඒවැය ගියොත් තමයි වටිනාකම වැඩි. ඒ හින්දා ඇකඩෙමික් වලින් පුළුවන් තරම් දුර ගිහිල්ලා පිටරට යනවා යන්න. ඒක තමයි මම රෙකමෙන්ඩ් කරන්නේ. ඔයාලා විභාය කරත් එතකොට ජොබ් එකකට ගියත් කොයි වගේ තීරණයක් ගත්තත් ඔයාලට සාමාන්‍ය ජීවිතේ ප්‍රශ්න එන්න පුළුවන්. ඒ ඔයාලගේ ටාගට් වල වැඩ කරද්දි ඒ සාමාන්‍ය ජීවිතේ ප්‍රශ්න සමහරවිට උත්තර තියෙයි. එතකොට ඒ වගේ උත්තරේ මේ අපි හොයාගත්ත ප්‍රශ්නයක් නැහැ. සමහර ප්‍රශ්න තියෙයි, සමහර ප්‍රශ්නට උත්තර නැහැ. ඒතකොට මොන හරි ප්‍රශ්නට උත්තරයක් නැත්නම් ඒ ගැන හිත හිතා ඉන්න එපා. ඔයාගේ ටාගට් එකට වැඩ කරන්න. මොකෝ ඒ ප්‍රශ්න ගැන හිතන එක මම තව ස්ට්‍රෙස් වෙන එක වෙන්නේ. ඒ වගේ මේ සාමාන්‍ය ජීවිත ප්‍රශ්න වලට ඒව ගණන් ගන්න නැතුව ඔයාගේ අරමුණෙන් වැඩ කරන එක තමයි කරන්න තියෙන එකම දේ. ඒ සමහර ප්‍රශ්න කාලෙත් එක්ක විසඳේ. ඒ ගැන හිතුවොත් ඔයාලගේ මේ කාය අපත යනවා. ඔයාලගේ ටාගට් වලට යන්න බැරි වෙනවා. අරමුණක් තියාගෙන ඒ වෙනුවෙන් වැඩ කරන්න. එතකොට ගොඩක් මේ සාමාන්‍ය ජීවිතේ ගත කරන්නත් ලේසි, ස්ට්‍රෙස් එකත් ගොඩක් අඩුයි. තමුන්ගේ ටාගට් එක ගැන හිතාගෙන ඒ වෙනුවෙන් හීන දකින්න, ඒ වෙනුවෙන් දිගටම වැඩ කරන්න. මේ දැන් ඉඳලම ඔයාලගේ විභාග වෙනුවෙන් හරි නැත්නම් වෙන මොනවා හරි අරමුණක් තියෙනම් ඒ වෙනුවෙන් හරි වැඩ කරන්න. වැඩ කල් දාන්න එපා. ඔයාලා ඔක්කොටම සුබ දවසක්. ගුඩ් ලක්.